Hello guys, ඉතින් අද මම ඇවිත් ඉන්නේ ජපානයේ ප්‍රසිද්ධ ඉලෙක්ට්‍රොනික් පැරඩයිස් එකක් වෙච්ච යොදොබාෂි එකට. ඇත්තටම කිව්වොත් ගේමින් සෙටප්, ෆෝන්, කැමරා, අනම් මනම් ඉලෙක්ට්‍රික් අයිටම් සෑහෙන්න ගොඩක් තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි ගිහිල්ලා බලමු ඇතුළට මොනවාද තියෙන්නේ කියලා. කොහොමද ගයිස් ඉතින් ගේමින් චෙයාර්ස් ඉතින් ආස කොල්ලොන්ට ඉතින් 89,980ක් 1.60ක් විතර ලංකාවේ සල්ලි වලින් මේ පුටුවක්. ඕ ගණන්. මෙතන තියෙන ගේමින් චෙයාර් ටික නම් ඉතින් පිස්සු හැදෙනවා. ආයි සුපිරි ඉතින් ගානත් ඒ වගේම සුපිරි. කොළ 7යි ගානක් මේක. කාර් ගේම් එහෙම ගහන්න ආස කට්ටියට මේ අයිටම් තියෙනවා. මේක ඇවිල්ලා කොළ 2යි ගානක් වෙනවා. මේක ඇවිල්ලා කොළ 5ක්. කොළ 5ක් කියන්නේ ලංකා සල්ලි වලින් ලක්ෂයක්. ගයිස් ඉතින් වීඩියෝ කරගන්න විදියක් නෑ මේ හරිය මේ කට්ටිය ඉන්නවා සෑහෙන්න මේක වීඩියෝ කරන්න තහනම්. මේ හොරෙන් හොරෙන් පොඩි ලාවට වීඩියෝ කෑලි ටිකක් ගත්තා. ඉතින් මේ මටත් පොඩි අයිටම් ටිකක් ගන්න ඕනේ. ඒකයි මාත් ආවේ මේ බලන්න. තියෙනවා හැබැයි ගණන් ඉතින් ගොඩක් ඒවා. මේ මෙතන කීබෝඩ් වගේක් තියෙනවා. මේක ඇවිල්ලා කොළ දෙකහමාරක් විතර වෙනවා. කියන්නේ ලංකා සල්ලි වලින් 50,000ක් විතර. කියන්නේ 35,000. කියන්නේ ලංකා සල්ලි වලින් 60,000ක් 65,000ක් විතර වෙනවා. ගයිස් මීයෝ ටිකක් ඉන්නවා. මවුස් තියෙනවා ගයිස්. ඉතින් මවුස් නම් 5360යි මේක වෙන්නේ. එක සෙන් හතරයි, සෙන් හතරයි, 4200. ඉතින් මම මේ පෙන්නන ඒවා ඔක්කොම ඔයාලා දෙගුණෙන් ගුණ කරලා ලංකාවේ ගානට හරව ගන්න. හැම එකම දෙකෙන් වැඩි කරා නම් ලංකාවේ ගාන එනවා. 6300 ගානක්. කොළය සෙන් 7යි. ඒක නම් පහරයි. ජොයියෝ ඉන්නවා, ජොයියෝ ජොයිස්ටික් සෙන් 5යි. ගේම් ගහන කට්ටියට ඉතින් වාසි ප්ලේස් එකක් මේක ඇවිල්ලා. සෙන් 5යි මේක කොළ දෙකයි ගාන. එතන ගයිස් මොනිටර් තියෙනවා ඉන්සෝම් කොළ 13යි. මට සිරි වෙනවා. කොළ 14යි. අම්මෝ පිස්සු හැදෙනවා මේක නම් ඈ. කොළ 28ක්. කොළ 28ක් පිස්සු හැදෙනවා. කොළ 18ක් වෙනවා මේක. පිස්සු හැදෙනවා මෙතෙන්ට ආවම. මේ කොළ හතරයි සෙන් එකයි. කොළ හතරයි සෙන් අටයි. අම්මෝ කොළ එකොළහයි. කොළ විසිහයක් වෙනවා මේක. කොළ තුනයි සෙන් අටයි. ලංකාවේ සල්ලි වලින් හැත්තෑවක් වගේ වෙනවා ඒක. මේ කොහොමද? මේ මොනිටරේ වෙනවා 32ක්. පිස්සු හැදෙනවා ඒක නම්. ගයිස් මෙතන ටැබ් තියෙනවා. ඉතින් මේක කොළ දෙකයි ගාණක්. එක එක ජාති තියෙනවා. පිස්සු හැදෙනවා. මේක වීඩියෝ කරලා නම් ඉවර කරන්න හම්බෙන්නේ නෑ. මේ අද කොටසයි පෙන්වන්න වෙන්නේ. කොළ දෙකහමාරයි. කොළ දෙකයි. තවත් කොළ දෙකයි. කොළ සෙන් හයයි. මොකද ටීවී. ටීවී නේද බං? ඌ පිස්සු හැදෙනවා. කොළ 11යි. කොළ 7යි. ඒක නම් ගාන නේ ගෙදරකට වගේ. කොළ 6යි. MSI Katana i7 කොළ 31ක් වෙනවා බං. මේ ලැප්ටොප් එක ඇවිල්ලා කොළ 30ක් වෙනවා. මේ කොළ 49. ටොප් ගේම් කොළ 32යි. අම්මා කොළ 16යි මේ ලැප්ටොප් එක. 16. කොළ 34යි මේක. මේක 20යි. මේක කොළ 20යි. මේ PUBG පාරක් ගහනවා. ඉතින් මේ පැත්තේ තියෙන හෙඩ්සෙට් සෙට් එකක්. බලලා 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 හොඳම ලස්සනටම පේන්න තියෙන එකට යන්න. මේක කොළ 4යි. ඉතින් ගයිස් හරියට වීඩියෝ කරගන්න විදියක් නෑ. මේකේ මේ තහනම් වීඩියෝ කරන්න ඉතින් මේ පුළුවන් විදියට තමයි පෙන්වන්න ඕනේ. මේකේ කට්ටිය ඉන්න ස්ටාෆ් එක කට්ටිය හැමතැනම වගේ ඉතින් හොරෙන් හොරෙන් ලාවට වීඩියෝ කරගත්තා. ඉතින් සවුන්ඩ් එහෙම අඩුයි හොඳේ. ඉතින් ගයිස් අපි දැන් ඉන්නේ Insta 360 camera stick. Insta 360 වල ස්ටික් තියෙනවා ගයිස්. එතන කැමරා තියෙනවා Insta 360 8K video පුළුවන්. කොළ 6යි සෙන් 7යි. Insta 360 කොළ 8යි සෙන් 4යි. එතන තියෙනවා gimbal Insta 360 Flow 2 Pro එක තියෙනවා. ඔය කියන お待たせしまして誠にありがとうございます。 මේක මේ සෙට් එකත් එක්කම මේ සෙට් එකත් එක්කම කොළ 2යි සෙන් 6ක් විතර වෙනවා මේ සෙට් එක. ගණන් අඩු එක එක අයිටම් අඩු වෙන්න අඩු වෙන්න කොළ ගාන අඩු වෙනවා. お連れ様がお待ちでございます。お越しくださいませ。 මේ මෙතන අයිටම් ටික තියෙනවා අර බයිසිකල් වල එහෙම යනකොට මේ ගහගෙන යන්න පුළුවන් කෑලි අයිටම් ටික එක එක් ගණන් තියෙනවා. මේ කෑල්ල වෙනවා සෙන් 3යි 4ක්. මේ කෑලි දෙක ඒ වගේ වෙනවා 6100යි. 6700ක් වෙනවා මේ කෑල්ල සෙන් 6යි 100. මේක ඇවිල්ලා සෙන් 9යි. තියෙනවා ඩ්‍රෝන් එකක් ගයිස්. කොළ 26යි ඔය සෙට් එක මං හිතන්නේ. සෙට් එක. පහාර පිස්සු හැදෙනවා. ඉතින් සල්ලි තියෙනවා නම් වාසි. DJI mic mini mic set එක තියෙනවා ගයිස්. කොළයයි සෙන් 4යි. DJI Osmo Nano cam එක තියෙනවා සෙට් එකත් එක්ක කොළ 4යි සෙන් 8ක් වෙනවා. මැග්නට් එකක් එනවා, කේසින් එකක් එනවා. තව මෙන්න මෙතන තියෙන අයිටම් සෙට් එක වෙනවා. ඩ්‍රෝන් තියෙනවා ගයිස්. ඉතින් ඩ්‍රෝන් කොළයයි ගණන් මෙන්න මේ ගණන් තියෙනවා ඔයාලා බලා ගන්න ඕනේ. ඒක බලන්න. DJI Avata 360 set එකම කොළ 16ක් වෙනවා. ඒක එක එක මොනවද තියෙනවා. Avata 360 කොළ 16ක් වෙනවා සෙට් එක. කොළ 79ක් මට සිරි වෙනවා. මේක වැඩි කරොත් කොළ 79ක් කියන්නේ ලක්ෂ 16ක් විතර වෙනවා මේ. GoPro කොළ 3යි 4යි කොළ 6යි කොළ 9යි. එන්න තියෙනවා guys Osmo Mobile 7 gimbal එක. කොළයයි කොළ එකහමාරයි Mobile 7 කොළය සෙන් 8යි. මො මේක කොළ 3යි සෙන් 2යි. මේක නම් පිස්සු වැදෙනවා. කොළ 6යි සෙන් 8යි කොළ 7හමාරයි සෙට් එකම මං හිතන්නේ. DJI Osmo Pocket 3 එක තියෙනවා කොළ 7යි සෙන් 9ක් වෙනවා. මේ Pocket 4 එක ඉතින් අලුත්ම. මේකේ ට්‍රැකින් සිස්ටම් එක ට්‍රැක් කරපුවාම ඉතින් මං හැරෙන පැත්තට ඒකත් හැරෙනවා කැමරාව මේ. කොහොමද ආතල් එක? DJI Pocket 4 එක ඇවිල්ලා කොළ 9යි සෙන් 9ක් විතර වෙනවා ගයිස්. ඉතින් අපි බලමු ඉස්සරහට 4 එකක් ගන්න. ඒක නම වාසි කැම් එක. ඉතින් මේ අවුරුද්දේ අප්‍රේල් වගේ තමයි රිලීස් වුණේ බඩු කෑල්ල. අපි බලමු ඉස්සරහට කීයක් හරි ඉතුරු කරගෙන අයිටම් එක ගන්න. Canon කැමරාවක් තුන කොළ 89යි. කොළ 57යි, කොළ 89යි, කොළ 55යි. එක එක ලෙන්සස් තියෙනවා. මේක 85, කොළ 23යි, ඒක 50ක් ඈ ඒකත් එකම ගණන්නේ. ඒකත් එකම ගාන හැබැයි. මේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා හැබැයි එකම ගාන. අනේ වා. ඒක කොළ 25යි, 25යි, 28යි, 36යි, කොළ 25. ඒක ඇවිල්ලා මෙතන කොළ 49යි. කැමරාව කැනෝන් මොකද්ද මන්ද. ඒක තියෙනවා විස්තරය. කොළ 25යි. ඒ ගයිස් ඉතින් මයික් තියෙනවා DJI mic mini 2 එක. කොළ 4, කොළයයි සෙන් 4යි. මේක හෙට අනිද්දාම ගන්නවා. මයික් මිනි 2. ඉතින් ඊළඟ ව්ලොග් එක මේකෙන් සෙට් වෙමු හොඳේ. 17 Pro වල කේසින් තියෙනවා ගයිස්. ඒ කීයද? 3790යි. කොහොමද තියෙන කේසින් තියෙන්නේ? ලාවට පෙන්නයි යන්නම්. 3900යි, 2190යි, ගෑල් ළමයිටත් තියෙනවා. 2590යි ගෑල් ළමයිට මේ යනවා. එකක් 2990යි, එකක් 2990යි. සෙන් එකයි 1780යි. ඉතින් ගෑන් ළමයි කවුරු හරි ඉන්නවා නම් ඉතින් මැසේජ් එකක් දාන්න, කමෙන්ට් එකක් හරි දාන්න, මේ බැක් කවර් එකක් එවන්නම්. සෙන් දෙකයි ගණන් වලට තියෙනවා. මේ සෙන් තුනයි ගණන් වලට තියෙනවා. ඉතින් ඕන ගෑන් ළමෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඉතින් FB එකෙනුත් මැසේජ් දාන්න පුළුවන්. මේ එලකිරි ඔන්න ඔහොම තමයි තියෙන්නේ. ඉතින් බැක් කවර් ඔක්කොම නම් පෙන්වන්න විදියක් නෙවෙයි, සෑහෙන්න තියෙනවා. සෑහෙන ගොඩක් තියෙනවා. ඔක්කොම ගණන් පෙන්නුවොත් වීඩියෝ එක ඉවර කරන්න වෙන්නෙත් නෑ අද. ඉතින් ඔන්න මෙතන ගණන්. ඉතින් ගයිස් වීඩියෝ ඉතින් හරියටම කරගන්න බෑ. මෙතන ස්ටාෆ් එකේ කට්ටිය ඉන්නවා සෑහෙන්න. ඉතින් පුළුවන් පුළුවන් විදිහට ඔයාලට පෙන්නුවා. ඉතින් බලන්න ඉතින් ගණන් එහෙම ලංකාවේ ගානත් එක්ක. මට හිතෙන විදිහට ගොඩක් ඒවා සාමාන්‍ය බ්‍රෑන්ඩඩ් අයිටම් තියෙන්නේ පොඩ්ඩක් ගණන් වැඩි. අඩු ඒවාත් තියෙනවා නැතුව නෙමෙයි. මේ සාමාන්‍ය ඉතින් ගණන් ඒ වුණාට පිස්සු හැදෙනවා මෙතනට ආපුවම. අද ඉතින් ඔක්කොම ඔයාලට මේ පෙන්නලා ඉවර කරගන්න නම් වෙන්නේ නෑ. මොකද මේකේ තට්ටු තියෙනවා. සෑහෙන තට්ටු ගොඩක් තියෙනවා මතකත් නෑ මට. ඉතින් ඔහොම තමයි ඉතින් අද වීඩියෝ එක වෙන්නේ. ඇත්තට ඔළුවත් රිදෙනවා මේක ඇතුලේ කැරකිලා දැන් හතර වටේ කැරකුණා. ඉතින් ඔයාලට තව දවසක් ගේන්නම් මේ වෙන සයිඩ් එකක, මේකෙම වෙන සයිඩ් එකක වීඩියෝ එකක් ගේන්නම් වෙන දවසක. ඉතින් අදට ඔච්චර තමයි. ඉතින් එහෙනම් අපි ගියා. ජය වේවා කට්ටියට. ඉතින් තවත් ව්ලොග් එකකින් ඉතින් ඉස්සරහට සෙට් වෙමු. ඉතින් සබ් කරපු නැති කට්ටිය ඉන්නවනම් දැන් සබ් එකක් දාගෙන යන්න. ඉතින් එච්චරයි. එහෙනම් කට්ටියටම ජය වේවා.